හැමෝටම බොන්න අදත් ඔයගොල්ලෝ තවත් අලුත් වීඩියෝ එකක් එක්ක මේ වීඩියෝ අපි කතා කරන්නේ ඔයාගේ ස්මාර්ට් ෆෝන් එකේ තියෙන කැමරා කොහොමද වෙබ් කැමරා එකක් විදිහට පාවිච්චි කරන්න කියලා. ඉතින් මේ දවස්වල ගොඩක් වෙලාවට අපි ඔන්ලයින් මීටින් සරහා වැඩ කරනවා. එතකොට අපේ දේවල් ප්‍රසන්ට් කරන්න කැමරා එකක් ඕන වෙනවා. ඉතින් මේක ඕනම් ප්ලැට්ෆෝම් එකක වැඩ කරනවා. ඒ වගේම iOS වගේම Android වලටත් මේක සපෝට් කරනවා. එහෙනම් අපි බලමු කොහොමද අපේ ස්මාර්ට් ෆෝන් එකේ කැමරාව වෙබ් කැමරා එකක් විදිහට පාවිච්චි කරන්න කියලා. මුලින්ම කරන්න මේ ඇප් එක අපේ PC එකටත් දාගන්න එක. ඉතින් මේක කරන්න ඕගොල්ලන්ට පුළුවන් මේ වෙබ්සයිට් එකට යන්න. මම පළවෙනි ලින්ක් එක දාලා දෙන්නම්. මෙතෙන්ට ගිහලා මේ ඩවුන්ලෝඩ් Windows කියන එක උඩ එකපාරක් ප්‍රෙස් කරන්න. ප්‍රෙස් කරපු ගමන් ඊළඟ වින්ඩෝ එක එනවා. මෙතන දාපු එක ප්‍රෙස් කරන්න. එතකොට අපිට බලා ගන්න පුළුවන් මේ ෆයිල් එක ඩවුන්ලෝඩ් වෙන ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් normal විදිහට install කරන්න. ඉතින් ඔය iPhone එකේ මේක ඩවුන්ලෝඩ් කරන්න නම් App Store එකට ගිහිල්ලා මෙන්න මේ Android Cam කියන app එකේ නම search කරන්න. මේක App Store එකේ තියෙනවා. ඒතකොට මේක iPhone එකට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම Play Store එකේ තියෙනවා. ඉතින් මම කලින් වගේ App Store එකට ගිහිල්ලා මේ නම search කරන්න. ඉතින් මේක download පස්සේ normal විදිහට install කරගන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ phone එක connect කරන්න තියෙන්නේ PC එකත් එක්ක. PC එකත් එක්ක connect කරද්දි මතක තියාගන්න USB debug on කරලා තියෙන්න ඕනේ. ඉතින් මේක on කරන්න ඔයාලට පුළුවන් developer options වලට ගිහිල්ලා ඒ වගේ section එකක් phone එකේ නැත්නම් ඔයාලට පුළුවන් build number එක උඩ 10 පාරක් press කරන්න. එතකොට developer options enable වෙනවා. එතෙන්ට ගිහිල්ලා debug mode එක on කරන්න නැත්නම් මේක වැඩ කරන්නේ නැහැ. ඊට පස්සේ ඔයාලට පුළුවන් phone එක normal connect කරගෙන මේ app එක open කරන්න. හරි. app එක open කරාට පස්සේ ඔයගොල්ලෝ මෙන්න මේ විදිහට තමයි බලන්න පුළුවන් connect කියලා වැටලා තියෙනවා. මෙතන wifi එක තියෙනවා. මෙතන wifi හරහා connect කරන්න පුළුවන්. USB එක connect කරන්න. ඒ වගේම hotspot හරහාත් connect කරන්න පුළුවන්. ඉතින් මම phone එක connect කරලා තියෙන්නේ. මම මේක refresh කරනවා. refresh කරාම ඔයගොල්ලන්ට පේනවා මෙතන phone එකේ නම වැටුණා. ඊට පස්සේ මෙන්න මේ මොනවද වෙනස් කරන්න එපා. ඒ වගේම ඔයාලට වීඩියෝ අනිවාර්යයෙන්ම ඕන ටික් කරන්න. ඒ වගේම audio තෝරන්න. ඒ කියන්නේ mic එකත් පාවිච්චි කරන්න නම් ඒක ටික් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ මේක start කරන්න. ඉතින් start කරද්දී ඔයාගේ phone එකේ app එකේ ටිකක් දේවල් තියෙනවා. ඉතින් ඔයාගේ phone එකේ app එකට ගියොත් ඔයාලට බලා ගන්න පුළුවන් ඒකේ උඩ Android Cam කියන එකට එහා පැත්තේ පොඩි කැමරා එකක් බටන් එකක් තියෙනවා. මේක ප්‍රෙස් කර ගමන් back the front ද කියලා එනවා. ඒ කියන්නේ ඔයාලට back camera එක access කරන්න පුළුවන්, front camera එකත් access කරන්න පුළුවන්. ඉතින් මේක තමයි මේකේ තියෙන ලොකුම වෙනස. අනිත් settings ටික ඔයාලට ගිහිල්ලා තනියම හදා ගන්න පුළුවන්. ඉතින් මම මේක start කර ගමන් උගලන්ට පේනවා මෙතන load වෙනවා. ඒ වගේම දැන් ඔයගොල්ලන්ට පේනවා මේක සෑහෙන හොඳට වැඩ කරනවා කියලා. lag වෙන්නේ නැහැ මොනවත් නැහැ. හැබැයි wire එක connect වෙලා තියෙනවා. ඒ වගේම තමයි මේක පාවිච්චි කරන වෙලාව ඇතුළත මේ app එකත් phone එකේ on වෙලා තියෙන්න ඕනේ. ඉතින් මේ විදිහට තමයි ඔයාගේ phone එකත් වෙබ් කැමරාවක් විදියට පාවිච්චි කරන්නේ. ඉතින් අද වීඩියෝ එක මොකද ඔයගොල්ලෝ දෙන්න ඕනේ බලන්න කමෙන්ට් කරන්න මේක අන්න share කරන්න. වීඩියෝ එක දැන් අනිවාර්යයෙන්ම like කරන්න, subscribe කරන්න නැත්නම් දැන්ම subscribe කරලා channel එකත් එක්ක එකතු වෙන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකට